අයිබෝන් හැමෝටම අද පාඩුවේ මම බලන්න හදන්නේ මේ ප්ලේලිස්ට් එකෙන් ඇත්තට මම කරන්න හදන්නේ C# වල තියෙන දේවල් ටිකක් කියන්නේ. ඒ කියන්නේ C# වල ඔය ඩිසයින් පැටර්න්ස් එහෙම නැත්නම් ප්‍රින්සිපල්ස් එක කිව්වොත් එimhe සොලිඩ් ප්‍රින්සිපල්ස් වගේ දේවල්. ඒ වගේම තමයි තව එකක් මම කරනවා ඒ වගේම එක එක જાති පැටර්න්ස් ඔය කිව්වොත් එimhe සිංගල්ටන් පැටර්න් එක කියන්නේ මොකද්ද? ඒ වගේ පැටර්න්ස් ප්‍රැක්ටිසර්ස් මේ ප්ලේලිස්ට් එකේ ටාගට් එක තමයි ඒ වගේම තමයි සමහර C# වල තියෙන දේවල්. කන්සෙප්ට්ස් කොහොමද කරන්නේ කියලා තීරණය කරන එක. ඒකට අද මම පටන් ගන්න හදන්නේ මේ සිංගල්ටන් පැටර්න් කියන එක ඔයගලන්ට කියලා දෙන්න. මේ පැටර්න් එක මෙහෙමයි වෙන්නේ. මම පොඩ්ඩක් පෙන්නන්නම් මෙතන මේ ස්ක්‍රීන් එකේ. අපේ ස්ක්‍රීන් එකට ගියාම මේ ඩ්‍රොයින් ස්ක්‍රීන් එකට නිකන් හිතන්න මගේ ගාව තියෙනවා ක්ලාස් එකක්. මේක මගේ ක්ලාස් එක. අපි හිතමු ක්ලාස් කියලා. මේකට මම කියනවා ක්ලාස්. හරි මේ ක්ලාස් එකක් අපි සාමාන්‍ය විදිය මොකද්ද? ක්ලාස් එකකින් පස්සේ එනවා new කියන කීවර්ඩ් එකකින් ඊට පස්සේ අපි මේකෙන් හදනවා මේ ක්ලාස් එකේම ඉන්ස්ටන්ස් එකක්. මේකට කියනවා ඉන්ස්ටන්ස්. ඉන්ස්ටන්ස් 1 කියමු. ඔන්න අපි හද මේක තමයි සාමාන්‍ය ක්ලාස් එකක ඉන්ස්ටන්ස් එකක් හදන විදිහ. අපිට තව එකක් ඕන නම් මොකද කරන්නේ? මෙතෙන්ට ගියා. I new keyword එක ගියා. අපි මේකට ඉන්ස්ටන්ස් 2 කියලා හදනවා. ඔයගේ අපිට ඕන තරම් ඉන්ස්ටන්ස් හදන්න පුළුවන් නේ. ඒතර මේක තමයි අපි සාමාන්‍යයෙන් දන්න විදිහ. ඉන්ස්ටන්ස් අපි මේකට ගිහිල්ලා ඉන්ස්ටන්ස් 3 මේක තමයි අපි දන්න විදිහ. හැබැයි ඔය සිංගල්ටන් කියන පැටර්න් එකකින් වෙන්නේ එහෙම එකක් නෙමෙයි. සිංගල්ටන් කියන පැටර්න් මේ new keyword එක යනකොට මේ new වගේ එකක් යනකොට වෙන්නේ අර construct එක call කරලා ඉවරලා ඒකෙන් class එකේ instance එකක් හදනවා. හැබැයි සිංගල්ටන් කියන පැටර්න් එකෙන් එහෙම ඕන විදිහට instance හදන්න බෑ. ඒතකොට අපි ඒක කරන්නේ මේ වගේ එකක්. ඒතකොට ඒ පැටර්න් එක දිහා බැලුවොත් මෙන්න මෙහෙම කතන්දරයක් තියෙන්නේ. මම මෙතනින් ගන්නම් තව එකක්. අපි තුන් මේකට වෙන පාටක් ගමු. class එක තියෙනවා. class මෙන්න මේ මගේ ක්ලාස් එක තියෙනවා. මේක new keyword එක පාවිච්චි කරන්නේ නැහැ අපි. අපි මේකට පාවිච්චි කරන්නේ මේකෙම තියෙන property එකක් හරි method එකක්. අපි දැන් property එකක් තියෙනවා කියලා instance කියලා. public property එකක් තියෙනවා instance කියලා ඒකෙන් හදනවා instance එකක්. instance 1 කියමු. මෙන්න මේක තමයි කතන්දරේ. ඒතර මේ ක්ලාස් එකේ තියෙනවා public property එකක්. ඒකෙන් තමයි instance එකක් හදාගන්නේ. ඒතකොට ඒ public property එකෙන් encapsulate කරලා තියෙනවා. ඒ කියන්නේ මේක ඇතුලෙන් වහලා තියෙන code එක මේක construct එක call කරලා ඉවරලා instance එකක් තිබ්බේ නැත්තම් හදලා අලුත් එකක් දෙන්න තියෙනවා නම් අර හදපු instance එකම එළියට දෙන්න කියලා. මේක තමයි pattern එක. අපි බලමු code එකකින් ඒක කරගන්නේ කොහොමද කියලා. අපි code එකට යමු. මෙතින් මගේ මේ blank project එකක් තියෙනවා. මේක ඇවිල්ලා C# වල තියෙන මේ මොකද ඒකට කියන්නේ මේ console application එකක්. මේ පැත්තේ තියෙන මේ console application එකක්. මම ඒකේ code එක මොකොත් ලියලා නැහැ. මම මුලින්ම මෙතන ගිහලා right mouse click කරලා ඉවරලා add කියලා අලුත් class එකක් හදාගන්න. මම මේකට කියන්න අපි තමු student singleton කියලා. කියලා මම පටන් ගන්නවා. හරි ඔන්න class එක. මේකනේ සාමාන්‍ය class එකක මේක තමයි template එක class එක තියෙනවා. එතකොට මෙතන මේ construct එක අපි දැනට මෙන්න මෙහෙම මම දැනට මේ construct එක නවත්තන්න. මතකනේ මම කිව්වා මෙන්න මේ මෙයාගේ හැටියට මතකනේ කිව්වා. ඒ කියන්නේ මේ instance කියන property එකක් හරි method එකකින් තමයි instance එක හදන්නේ. හරි. ඒක හදාගෙන අපි මුලින්ම මම ගන්නවා private static ඊට පස්සේ අර type එකම class එකේ type එකම මම field එකක් ගන්නවා. මම මේක පටන් ගන්නකොට null මුකුත් නෑ මේකේ. හරි. ඊට පස්සේ මෙතනට ගිහලා කියනවා අන්න දැන් construct එක බලන්න construct එක හදන විදිහ. සාමාන්‍ය construct එක හදුවම public නේ අපි දාන්නේ. මේකේ public නෙමෙයි දාන්නේ. මේකේ private කියලා එන්න ඕනේ. අන්න construct එක. එතකොට මේ construct එකට එළියෙන් කතා කරන්න බෑ කාටවත්. new keyword එක පාවිච්චි කරන්න බෑ. ඒ වගේ වැඩ මේකෙන් කරන්න බෑ. එතකොට මේ instance එකට. ඊට පස්සේ තමයි අර මං කිව්ව අන්න public property එක. මං කියනවා public static අර type එකමයි. class එකේ type එකමයි instance කියලා property එකක් හදනවා. මේකේ හැබැයි get විතරයි. set නෑ. කියන්නේ මට මේකට අලුතෙන් class එකක් දාන්න බෑ. කියන්නේ මේ සමාන කරන්න බෑ. එතකොට මේකට එන්නේ get එක විතරයි. ඒතර get එක කොහොමද ගන්නෙ? get එක මං ගිහලා මෙන්න මෙහෙම කතන්දරයක් කියලා මෙතනට ගේනවා. මේ ආවත් පල්ලයට ගමු. හරි. ඔන්න get එක පල්ලයට ආවා. දැන් get එකේදී තමයි අපි මේක check කරනවා. මං කියනවා if මගේ අර instance කියන variable එක එහෙම නැත්නම් අර field එක null ද කියලා බලනවා. null නම් ඔව් ඒ කියන්නේ මොකුත් නෑ මේකේ. ඒතර මං කියනවා instance
equals අන්න new මොකද මෙයාව access කරන්න පුළුවන් මට private variable එකක් ඉඳලා new කිව්වා ඊට පස්සේ කියනවා return අර instance එක පස්සේ මේකේ මොකක්ද අවුල මේකේ තව එකක් නෑ දැන් හරි ඔන්න ලියන විදිය මේක තමයි ලියන විදිය කොහොමද අපි මුලින්ම කරන්නේ මුලින්ම අපි private ඒ කියන්නේ static field එකක් හදා ගන්නවා ඊට පස්සේ private construct එක හදනවා මෙන්න මේ property එකෙන් තමයි අපේ instance එක එළියට දෙන්නේ එහෙම නැත්නම් අපේ class instance එක අපි මේක තව පැහැදිලි වෙන්න මම මෙතන මේක දානවා console දාමු console.writeline දැන් මම කියන constructor code එක පැහැදිලි එතකොට එතන ඊට මෙතනට මම දාන්නවා get එකට යනකොට console.writeline කියලා ඒකේ දාමු අපි instance code දැන් අපිට හොයාගන්න පුළුවන් මේ constructor කී පාරක් කොච්චර instance එකද මේ constructor කී පාරක් කතා කරලා තියෙනවද call කරලා තියෙනවද කියලා. එතකොට අපි දන්නවා අපේ pattern එක හරි කියලා. හරි. අපි මේක ඊළඟට මම යනවා මගේ program.cs එකට. එකට ගිහලා කියනවා පළවෙනි variable එක. මම මුලින්ම using statement එකක් දාගන්න මගේ මේකට. ඊට පස්සේ කියනවා instance 1 ඒකට මම කියනවා අන්න දැන් මතකද ඔන්න බලන්න දැන් singleton මේකේ new එක use කරන්න බෑ. new මම කියලා කිව්වොත් student singleton කියලා මේ රය එකක් දෙනවා පේනවද? එහෙම ගන්න නෑ. ඒ කියන්නේ මේකේ කියනවා මේ protection level එකේ ඉඳලා මොකද මේක private දාලා දෙන. ඒකින්ද අපි ගන්න කොහොමද instance එක student singleton dot instance ඔන්න පළවෙනි එක. මම තව එකක් ගන්න තව instance එකක් හදමු. student singleton dot instance තව එකක් ගමු instance. හරි ඒකෙත් මම කියන student singleton instance. දැන් මේක execute කරලා බලමු මොකද වෙන්නේ කියලා බලමු අපේ console එකකින් එළියට දෙන විදිය. දැන් අපි execute කරපු code එක බලමු හමන්න බලන්න දැන් වෙන දේ. මෙන්න මෙතන තියෙනවා. මෙතන දැන් පේනවද? පළවෙනි තියෙන instance call ඊට පස්සේ construct එක call වෙලා තියෙනවා. ආපහු construct එක මෙතන එකපාරයි instance එක තුන් පාරක් call වෙලා තියෙනවා. ඒ කියන්නේ මේක හැදිලා තියෙන්නේ එක instance එකයි. හරි අර property එක තමයි තුන් පාරක් call කරාට construct එකේදී call වෙලා තියෙන එකපාරයි. ඒකින්ද තමයි ඔන්න ওই විදිහට තමයි මේක call වෙන්නේ. හරි. එතන මේ pattern එකට තමයි අපි singleton pattern කියලා කියන්නේ. හරි. හැබැයි මේ pattern එකේ මෙහෙම එකක් තියෙනවා. මේකට කියනවා මේ thread safe නෑ කියලා. මේ ලියලා තියෙන විදිය. අපි thread safe විදියට මේ singleton pattern එක ලියන විදිය ඊළඟ පාඩමෙන් බලමු.